හායි යාළුවනේ, ඔන්න ඉතින් මමයි මගේ හබියයි අද යනවා ලස්සන ට්‍රිප් එකක්. ඒ තමයි අම්බුලුවාවේ. ඉතින් බලන්නකෝ යාළුවනේ මේ බැක්ග්‍රවුන්ඩ් එකේ මේ පාරේ කොච්චර ලස්සනයිද කියලා වටපිටාව හරිම ලස්සනයි. ඉතින් ගම්පොළ පැත්තේ තමයි මේක පිහිටලා තියෙන්නේ. ඕනම කෙනෙකුට යන්න පුළුවන්. අපි නුවර පැත්තේ ඉඳලා ගම්පොළ පැත්තට යමින් ගමන් දැන් අපි අම්බුලුවාවේ ඒ ඇතුලේ පාරේ තමයි මේ යන්නේ. ලස්සන පෝනියකුත් හිටියා. බලන්නකෝ හරිම නැචරල්, හරිම ලස්සනයි. ගස් කොළ කොළ පාටට සෑහෙන්න තියෙනවා. හරිම ලස්සනයි. ඒ අතරින් පයින් එකක් පවා තියෙනවා. ෆොටෝස් වලට ලස්සන වීව් එකක් බලන්න. අනිත් එක තමයි අපි බයික් එකේ යනකොට තවත් ලස්සනයි. ඔන්න ඉතින් අපි ඔන්න ඔහොම ගිහිල්ලා ඔන්න පණ්ඩිතයා වගේ ඉතින් කියවනවා. අපි දැන් ඔන්න ඒ ටික නැගලත් ඉවරයි. නැගලා ඔන්න බලන්න ලස්සනට වටපිටාව. ලස්සන වීව් එකක් තමයි තියෙන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් ඉතින් යාළුවනේ යන්න. මොකද ගොඩක් කපල්ස් යනවා. ඉතින් අපි කපල් එකක් විදිහට තමයි ගියේ. හැබැයි ඉතින් හුළඟට ගාගෙන ගියොත් නම් ඉතින් කරන්න දෙයක් නෑ. ඔය බර නැති කෙට්ටු උදවිය නම් ගියොත් ඉතින් හරිම භයානකයි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ ගමන ගියේ.